ශ්‍රී ලංකාවේ දැනට ක්‍රියාත්මක වන්නා වූ සියලුම දේශපාලන පක්ෂ තහනම් කිරීමට, ඒ කියන්නේ ශ්‍රී ලංකාවෙන් පක්ෂ දේශපාලනයේ සම්පූර්ණයෙන්ම අතුගා දැමීමට ඔබ එක හෙළාම ප්‍රිය කරන්නේ නම්, එකඟ වන්නේ නම්, කැමැති වන්නේ නම්, පක්ෂ දේශපාලන නිසා තමයි ශ්‍රී ලංකාව යුරෝපයේ පවතින ආකාරයේ අධි සුඛෝභෝගී ජීවිත ගත කරන, සැපවත් ජීවිත ගත කරන මිනිස්සු ඉන්න දියුණු රටක් බවට පත් නොවන්නේ ඒ නිසා බව ඔබ එක හෙළාම තරයේ විශ්වාස කරන්නේ නම්, දේශපාලකයෝ වෙනුවට ශ්‍රී ලංකා මොරටුව විශ්වවිද්‍යාලය වැනි බුද්ධිමත් තරුණ තරුණියන් ජීවත් වන බුද්ධිමත් තරුණ තරුණියන්ගේ ඒ සැබෑ බුද්ධියෙන් බුද්ධිමත් තරුණ තරුණියෝ මගින් ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක 25ෙම ඉන්නා වූ මිනිස්සුන්ට බලපාන සියලුම ආකාරයේ ආර්ථික ප්‍රශ්න, රැකියා ප්‍රශ්න සහ සියලුම ආකාරයේ පෞද්ගලික ප්‍රශ්න විසඳාගත හැකි ක්‍රමවේදයක් සියලුම දේශපාලන පක්ෂ තහනම් කර ශ්‍රී ලංකාව තුළ නිර්මාණය කර ගැනීමට ඔබ එක හෙළාම කැමති නම් 2029 ජනාධිපතිවරණයේදී හදවත වෙනුවෙන් ඔබගේ වටිනා ඡන්දය පාවිච්චි කරන්න. දාර්ශනික සුසාජී විසින් මෙහෙයවන හදවත වෙනුවෙන් ඡන්දය ලබා දෙන්න. ඔහු ශ්‍රී ලංකාවයි යුරෝපයේ පවතිනා වූ සැප ජීවිත ගත කරන්නා වූ අධි සුඛෝභෝගී රටක් බවට පත් කර පෙන්වනු ඇති.